හරි. හරි. අපි බලමු Adobe Photoshop application එක. එහෙම නැත්නම් Adobe Photoshop කියලා කියන්නේ මොකක්ද? මේකේ මේ software එකේ මොකක්ද තියෙන විශේෂත්වය කියන එක. හරි. බලන්න මම ඔයාලට එවලා තියෙන note එකේ Adobe Photoshop. හරි. බලන්න Adobe Photoshop කියලා කියන්නේ සාමාන්‍ය අපි කියන photo editing වලට ගන්න software එකක්, application එකක්. Digital photos edit කරන්න ගන්න software එකක්. අද කාලේ අපි කියන ජනප්‍රිය software එකක්. හරි? Adobe Photoshop is a software which is widely used as a computer graphic designing and editing work. හරි? අපි දන්නවා හුඟක් වෙලාවට Photoshop පාවිච්චි කරන්නේ graphic designersලා. හරි? photo edit කරන්න, ඊට පස්සේ digital banners අන්න ඒ වගේ දේවල් වලට තමයි ඒක පාවිච්චි කරන්නේ. හරි? Graphic designing is a very popular and very recognized segment in the information technology nowadays. සාමාන්‍යයෙන් අපි දන්නවා Photoshop කියන්නේ එහෙම නැත්නම් graphic designing කියන්නේ IT field එකේ හොඳ එහෙම නැත්නම් රැකියා තියෙන ජනප්‍රිය field එකක්. හරි? The advantage of using computer graphics is you don't necessarily have to be born a genius. සාමාන්‍ය අපි කියනවා graphic designer කෙනෙක් වෙන්න අර අපිට චිත්‍ර අඳින්න පුළුවන් වෙන්න ඕනේ නැහැ. හරි? අපි කියනවා අපි අර කලාත්මක ඒ වගේ හැකියාවක් නැති වුණත් computer graphics පැත්ත දැනගත්තොත් කෙනෙකුට ආර්ට් වර්ක් එකක් කරගන්න පුළුවන්. ඒ හින්දා ඒ ස්කිල් එක වැදගත් වෙනවා graphic designer කෙනෙකුට. With computer graphics you only have to instruct the computer and the artwork will be done by computer itself. And also computer graphics can be produced much faster than art done by hand. සාමාන්‍ය අපි අතින් චිත්‍රයක් අඳිනවට වඩා හුඟක් ලේසියෙන් වේගෙන් අපිට graphic design පැත්ත කරගන්න පුළුවන් මෙන්න මේ Photoshop වගේ application එකක් පාවිච්චි කරනවා. හරි? ඒ හින්දා අද කාලේ හුඟක් ජනප්‍රිය application එකක් Adobe Photoshop කියලා කියන්නේ. හරි? ඊට පස්සේ මේ තියෙන ඔයාලට Adobe Photoshop අද වෙද්දි තියෙන version එකට අදාළව අලුත්ම අපි කියන interface එක තමයි මේ ඔයාලට පෙන්වන්නේ. ඊට අමතරව Photoshop කියන symbol එක ඔයාලට ලේසියෙන් මේක trademark එකක් විදිහට අඳුර ගන්න පුළුවන් Photoshop කියන එක. හරි? ඊළඟට අපි කියනවා සාමාන්‍ය Photoshop ගත්තොත් එන්නේ Photoshop is a raster. එහෙම නැත්නම් bitmap image processing and manipulation program. Photoshop කියලා කියන්නේ raster එහෙම නැත්නම් bitmap images edit කරන්න ගන්න application එකක්. raster කියලා කියන්නේ අපි කියනවා graphic field එකේ ප්‍රධාන graphics ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි raster අනිත් එක තමයි vector කියලා කියන්නේ. හරි? එතකොට Photoshop අයිති වෙන්නේ මෙන්න මේ raster මාදලිය. එහෙම නැත්නම් pixel base කරගෙන හදන images වලට තමයි raster images කියලා කියන්නේ. එහෙම නැත්නම් bitmap කියලා අපි මේකට කියනවා. bitmap කියලා කියන්නේ bit of map කියන එක තමයි short කරලා bitmap කියලා කියන්නේ. හරි? It is pixel based program primarily suitable for enhancing, retouching and manipulating digital photographs and painting. සාමාන්‍යයෙන් අපි Photoshop පාවිච්චි කරලා digital photos edit කරද්දී අපි retouching කියලා කියනවා. සමහර විට photos වල colors අඩු වැඩි කරනවා. හරි? lighting effects හදනවා. හරි? shapes හදනවා. මෙන්න මේ වගේ වැඩ කරනවා අපි මෙන්න මේ Photoshop පාවිච්චි කරලා. හරි? එතකොට සාමාන්‍ය ඔන්න Photoshop වල basic අපි පාවිච්චි කරන එකිනෙකට වෙනස් කාර්යයන්. හරි? ඊට පස්සේ මතක තියාගන්න raster graphics කියලා කියන්නේ raster graphics are made up of pixels. raster graphics කියලා කියන්නේ pixel වලින් හැදිච්ච images වලට. හරි? සාමාන්‍ය graphic designing පැත්තට අදාළ courses කරද්දී මේ raster images වලින් මේ pixels පදනම් වෙලා කොහොමද image එකක් අපි කියනවා digital device එකකින් හැදෙන්නේ කියන දේ අපි graphic designing පැත්තදී ඉගෙන ගන්නවා. මේකට අදාළ අර මොකද්ද pixel එක හැදෙන්නේ කොහොමද? ඊට පස්සේ pixel එකේ අපි කියනවා pixel rate එකක් තියෙනවා, picture quality එක කියලා තියෙනවා. එහෙම නැත්නම් අපි කියනවා resolution. හරි? ඊට පස්සේ bit depth එක මෙන්න මේ වගේ graphic field එකේ හුඟක් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඒක අපි graphic designing වගේ පාඨමාලාවක් හදාරද්දී අපි ඒව ඉගෙන ගන්නවා. දැන් අපි මේ lesson එකේදී කරන්නේ basic මොනවද Photoshop කියලා කියන්නේ මේකෙන් මොනවද කරන්න පුළුවන් කියන දේ තමයි අපි ඉගෙන ගන්න. හරි?
ඊට පස්සේ සාමාන්‍ය Photoshop වල versions විදිහට අපි කතා කරනවා. සාමාන්‍ය Photoshop මේ start කරන්නේ මෙන්න මේ 1.7 කියන වගේ version එකකින්. හරි? මේකෙත් එන්නේ 1 point version එක එන්නේ. මේකෙත් ඔයාලට වෙනස් වෙලා තියෙනවා. මේක නම් start වෙලා තියෙනවා. ඔයාලට පේනවා 1.0.7 කියලා. හරි? ඊට පස්සේ 2 point, 2.5, 3 point මෙන්න මේ වගේ Photoshop වල මෙන්න මේ history එක තමයි ඔයාලට මේ පෙන්වන්නේ. හරි? මේ application එක කොහොමද ඉස්සරහට ආවේ කියලා. හරි? ඊට පස්සේ මෙන්න මේ 6.0 කියන version එකෙන් පස්සේ එනවා Photoshop 7 කියන version එක. මේක සාමාන්‍ය Photoshop එහෙම නැත්නම් graphic field එකේ හුඟක් ජනප්‍රිය වෙච්ච Photoshop version එකක්. හේතුව තමයි අපි graphic designing වැඩ කරද්දී අවසානට print out එකක් ගන්න තමයි අපි ඒ design එක හදන්නේ. හුඟක් printing device වලට support කරන software එකක් වෙනවා මෙන්න මේ 7 point එක. ඒ හින්දා හුඟක් වෙලාවට මෙන්න මේ 7 point එක ජනප්‍රිය වෙනවා හුඟක් මිනිස්සු අතරේ. හරි? ඊට පස්සේ මෙන්න මේ 7 point එකෙන් පස්සේ ඉස්සරහට තවත් මේකේ versions වෙනස් වෙනවා. මේකේ ප්‍රධාන version එකක් විදියට මේ number එක වෙනස් වෙලා CS කියලා මේ version එක නම් වෙනවා. Photoshop CS1, CS2, CS3 අන්න ඒ විදිහට ඉස්සරහට එනවා. හරි? CS කියලා කියන්නේ creative suite කියන එක. මේකට හේතුව මෙන්න මේ Photoshop 7 point එකට එනකන් ආවේ තනි software එකක් විදියට. හැබැයි මෙන්න මෙතනින් ඉස්සරහට CS version එකේ ඉන්නේ Photoshop වල තව softwares කීපයක් එකතු වෙලා software bundle එකක් විදියට තමයි මේක ඉස්සරහට එන්නේ. හරි? මේක බලන්න CS කියන version එකෙන් පස්සේ එනවා CS2, CS3. හරි? ඊට පස්සේ CS4, 5, 6. හරි? මෙන්න මේ වගේ CS version එක 6 දක්වා ඉස්සරහට එනවා. 6 දක්වා ඉස්සරහට එනවා. දැන් අද වෙද්දී වෙනස් වෙලා තියෙනවා මේ CS කියන එකත් වෙනස් වෙලා මේක හැදිලා තිනවා CC කියන version එකට. මේකට අපි කියනවා creative cloud කියලා. හරි? එතකොට CS කියන්නේ creative suite, CC කියලා කියන්නේ creative cloud කියන එක. හරි? ඊළඟට මෙන්න මේකේ මම ඔයාලට මෙන්න මේ මොකද්ද CS කියලා කියන්නේ, CC කියන්නේ මොකද්ද කියන එක දීලා තියෙනවා. CS stands for creative suite. හරි? It was non-subscription version of Adobe apps that were often bundled together for a price break. සාමාන්‍යයෙන් Photoshop කියන්නේ තනි software එකක්. හැබැයි CS version එකේ උදාහරණයක් මම මේක පෙන්නන්නම්. මම මේක start menu එකට ගියොත් මේ start menu එකේ බලන්න මේ තියෙන්නේ Adobe Master Collection CS 5.5 version එක. හරි? මම හිතන්නේ මේක ඔයාලට පේනවා. මම මෙන්න මෙතන තමයි මේ software pack එකම install කරලා තියෙන්නේ. මම මෙයාව click කරොත් එහෙම මේ තියෙන Adobe package එකේ අපිට පාවිච්චි කරන්න පුළුවන් අනිත් software සේරම ටික තමයි මේ පෙන්නන්නේ. හරි? උදාහරණයක් මෙහා පැත්තේ තියෙනවා Photoshop වලම application දෙකක්. 64 bit එක සහ 32 bit එක. ඊට අමතරව drawing වගේ කරනවා නම් කෙනෙක් graphic designing පැත්තේ Adobe Illustrator වගේ software එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි හිතමු අපි graphic designing පැත්තේ අවසානට newspaper එකක්, magazine එකක් අන්න ඒ වගේ print එකකට දෙයක් අපි කරනවා නම් අපි Adobe InDesign වගේ layout සම්බන්ධ desktop publishing software එකක් ගැන ඉගෙන ගන්න ඕනේ. ඒකට දීලා තියෙනවා මෙයාලා Adobe InDesign එක. හරි? ඒ වගේම තමයි සාමාන්‍යයෙන් අපි අද කාලේ ජනප්‍රියව කරනවා website නිර්මාණය කරන එක අපි කරනවා. එහෙම තමයි websites හදනවා. ඒකට අපි පාවිච්චි කරන Adobe Dreamweaver වගේ software එකක්. හරි? ඊට අමතරව ඔයාලා දන්නවා video editing වගේ කරනවා නම් කෙනෙක්. ඒකට Adobe Premiere වගේ software එකක් පාවිච්චි කරනවා. ඊට අමතරව ඔයාලට අවශ්‍ය නම් video එකකට මොනවා හරි effects දෙන්න. හිතන්න ඔයාලා සාමාන්‍ය video එකක් phone එකෙන් අරගෙන අපිට ඕකට કૃතිමව නිකන් අර වහිනවා වගේ effect එකක් දෙන්න ඕන. rain effect එකක් දෙන්න ඕන. අන්න ඒ වගේ effects දෙද්දී අපි පාවිච්චි කරනවා මෙන්න මේ Adobe After Effects වගේ application. හරි? මෙන්න මේ වගේ සාමාන්‍ය video editing, drawing පැත්ත, websites සම්බන්ධ application මෙන්න මේ වගේ package එකක් විදියට එන නිසා තමයි අපි මේකට කියන්නේ Adobe CS එහෙම නැත්නම් Creative Suite කියලා. හරි? මේකට තවත් applications එකතු වෙලා අවසානට අපිට දෙනවා CC කියලා version එකක්. හරි?
දැනට ඒක වෙනස් වෙලා තියෙනවා. Now Adobe offers CCFs or Creative Cloud apps. Creative Clouds කියලා කියන්නේ අපිට online වැඩ කරන්න පුළුවන්. හරි? Office 365 වගේ Creative Cloud එකේ අපිට online මේ දේවල් කරන්න පුළුවන්. හරි? ඔන්න Adobe Photoshop කියන version එක ওই විදිහටයි වෙනස් වෙන්නේ. හරි? ඊට පස්සේ මේ තියෙන්නේ Adobe Photoshop එහෙම නැත්නම් application එකේ අපි වැඩ කරද්දී අපිට දැනගත යුතු ප්‍රධාන options කීපයක්. එකක් තමයි අපි සාමාන්‍යයෙන් දන්න ඕනම interface එකක මේ උඩින්ම මේ තියෙන buttons වලට කියනවා මොකද්ද? resizing buttons කියලා. resizing, close, minimize, maximize, restore මෙන්න මේ ටික. හරි? ඊට අමතරව මෙන්න මෙහා පැත්තේ තියෙනවා මොකද්ද? Adobe Photoshop ඒ version එකේ නම දීලා තියෙනවා. title එක. හරි? ඊට අමතරව තියෙනවා මෙයාගේ පල්ලෙහායින් file edit image මෙන්න මේ menu එක මේකට අපි කියනවා menu bar එක කියලා. මේ menu bar එකට පල්ලෙහායින් තියෙනවා තවත් tool bar එකක්. මේකට අපි කියනවා option bar එක. හරි? මේ option bar එකේ පෙන්වන්නේ අපේ මෙන්න මේ Photoshop application එකේ මේ තියෙන tool palette එකේ මේ side එකෙන් tool palette එකක් පෙන්වන්නේ මේකට කියන tool palette. මේ tool palette එකේ පෙන්වන tools ටික තමයි අපිට මෙන්න මෙහා පැත්තේ පෙන්වන්නේ. හරි? ඊට අමතරව අපිට Photoshop වල වැඩ කරද්දී ඔයාලට color එක නිතර වැඩ කරන්න color එකත් එක්ක වැඩ කරන්න වෙයි. ඊට පස්සේ layers කියලා palette එකක් තියෙනවා. ඊට පස්සේ text palette එකක් තියෙනවා. paragraph වලට අදාළ palettes තියෙනවා. හරි? ඊට පස්සේ brush tool එකක් තියෙනවා. හරි? ඒකට අදාළ options තියෙනවා. මේ ඔක්කොම අපිට දෙන්නේ වෙනම මේ වගේ palettes ආකාරයෙන්. හරි? ඒ වගේ මේ දකුණු අත පැත්තේ තියෙන මේ කොටස් වලට අපි කියනවා Photoshop වල palettes කියලා. හරි? ඒකෙත් සාමාන්‍යයෙන් අපිට නිතරම අවශ්‍ය වෙන palettes ටික මේ ටික අපිට expand කරලා පෙන්නන්න. ඒ වගේ නිතර පාවිච්චි නොවන palettes collapse කරලා පෙන්නන්න. ඒක ටික අපිට අවශ්‍ය නම් විතරයි අපි open කරගන්න. හරි? ඒ වගේ අපිට palettes වෙනම පෙන්නන්න නෝ මෙන්න මේ application එකේ. හරි? ඊට පස්සේ සාමාන්‍ය tool palette එකක් ගත්තොත් මේ පෙන්නන්නේ Photoshop වල අපි මේ ගත්ත කියපු tool palette එක. මෙන්න මේ කියපු tool palette එක. මෙන්න මේ tool palette එක ප්‍රධාන සාමාන්‍ය අපි කියනවා tool group 4කට කඩලා තියෙනවා. හරි? මෙන්න මේ පළවෙනි tool group එක මෙන්න මේ ටික. මේ ටිකට අපි කියනවා selecting tools කියලා. හේතුව අපි image එකක් edit කරද්දී අපිට edit කරන්න ඕන කොටස select කරගන්න ඕන. මෙන්න මේ වැඩේට අපිට දීලා තියෙනවා මෙන්න මේ පළවෙනි tool 6 මෙන්න මේ ටිකට කියනවා selecting tools කියලා. හරි? ඊට පස්සේ අපි ෆොටෝ එක එඩිට් කරද්දී අන්න ඒ වැඩේට පාවිච්චි කරනවා මෙන්න මෙහා පැත්තේ තියෙන tools ටික අපිට අපි ඒකට කියනවා retouching and painting tools. ඒ වගේම එතනින් පස්සේ අපිට drawing මොන හරි දෙයක් Photoshop වල අඳින්න ඕන නම් ඒකට drawing tool ටික තියෙනවා. ඒ වගේම මෙන්න මේ කොටසේ මෙන්න මේ පෙන්වන හැම tool එකක්ම අපි කියනවා navigation tools කියලා. හරි? ඔන්න ඒතර ප්‍රධාන tool අපිට tool palette එකේ tool group 4ක් පෙන්නනවා. ඔය tool group 4 අපිට මතකයේ තියාගන්න වෙනවා tool group 4. ඒ tool group 4න් පස්සේ බලන්න මේ තියෙන තවත් අපේ මේ tool palette එකේ තියෙන tools ටික වෙනම නම් කරලා ඔයාලට පෙන්නනවා. හරි? මේ උඩම තියෙනවා එක tool එකක්. මෙන්න මෙයාට අපි කියනවා move tool එක කියලා. හරි? move tool එක පළවෙනිම tool එක. හරි? ඊට පස්සේ අපිට rectangle එකක් select කරගන්න ඕනේ. ඊට පස්සේ මොනවා හරි selection එකක් දාගන්න ඕන නම් ඒකට අදාළව marquee tools, lasso tools, crop tool මෙන්න මේ වගේ අපිට tool ටික වෙනම නම් කරලා තියෙනවා. හරි? හරි. අපි basic tools විදියට මෙන්න මේ පළවෙනි මේ රතු පාටින් පෙන්වන tool group එකේ තියෙන tool කීපයක් අද සාකච්ඡා කරනවා. හරි? හරි. ඔන්න ඔය කොටස් ටික තමයි අපිට basically අපි දැනගන්න ඕනේ Photoshop වල. අපි ඉස්සෙල්ලම බලමු ඔයාලගේ machines වල Photoshop තියෙනවද කියලා. අපි ඉස්සෙල්ලා open කරගමු. හරි?